the town. Chuttambattitta dangediyak dekka. Ayyo oya mokaddo oka kiyanno one ohoma neme menna mehema ahanna chuttambattitta patitta adangediyak dekka aave sandurage sinduwa ne hariyatuma hari api gamu call ekak. Hello, Chuttambattitta. Ivan Sandru. Ivan. Loku veda karada. Oyan ninga Chuttambattitta ekka genada. Podi kollek ithin. Ainsakai ratak wati. Hari Sandru. Den Sandru kiyala kiyanne amutu nirmana karana kenek. Me parath Sandruta amutu lyrics tikak ewilla thiyenne. Neda? Lyrics tika enna kiyanne oka den mata nikan oy inna gaman me mage oluwe play wenawa mata ekek podi kale kiyapu sindu. Ee oy ena vena pattern walata vena vena styles walata play wenawa. Man ithin okat ohoma kiyeke indala thamai me meka පොඩ්ඩක් බීට් එකක් එක්ක කියන්න ඕන කියලා හිතුවේ. ඊට පස්සේ තමයි ඉතින් ඔක හැදුවේ. සඳරු මේ සින්දුව කරේ ඉංග්‍රීසි සොංග් එකක මෙලඩි එකකටද? මෙලඩි එකත් මමම තමයි කරේ. ඒක අර මේ පොඩ්ඩක් ඉංග්‍රීසි ටයිප් එකට, ඒ කියන්නේ වෙස්ටර්නයිස් ටයිප් එකට තමයි කරේ. මෙලඩි එක පොඩ්ඩක් විදිහට කරලා ඉතින් පොඩි වෙනම රහස් එක්ක තමයි කරේ. ලංකාවේ ක්‍රවුඩ් එක සඳරු ටාඩුයි නේද? ඔව් ඔව් ඔව්. ඉන්දියන් ඇන්ඩ් යුරෝප් කන්ට්‍රීස් වලත් ඉන්නවා. සඳුරු මේ මියුසික් වීඩියෝස් මුලින්ම කරනකොට ඔයා සින්දු විකෘති කරනවා අරකයි මේකයි කියලා චෝදනාය කියලා බය හිතුන්නේ නැද්ද? නෑ නෑ මට බයක් නම් හිතුන්නේ නෑ මට. ඒ කියන්නේ මට එහෙම මොකුත් කිව්වේ නෑ කලින්. පස්සේ ටිකක් ක්‍රවුඩ් එක හැදෙනකොට මට එහෙම පොඩි පොඩි ඒවා කියන ගත්තා. ඒවා මට ගාණක් නෑ. ඉතින් අර මම දන්නවනේ කොහොමත් අර බහුතරයකට මේක මේ වැඩේ ආතල් කියලා. ඒ නිසා ඉතින් අවුලක් නෑ මට එහෙම ලොකු බයක් තිබ්බේ නෑ. සඳුරු අපි මේක ඔයාගෙන් අහන්නම හිටපු දෙයක්. ඔයා අහනවද ඒක? ඇත්තටම සඳුරු අපිට කියන්නේ මුඛද්ද වේ අංජලිත් එක්ක තියෙන සම්බන්ධය. ඒක අපි දෙන්නම කතා කරලා පොඩ්ඩක් දැම්ම කියන්න ඇතුවිමු කියලා තමයි හිතුවේ. ඉස්සරහට කියමු එක නේද? අපි කෝල් එකක් එදාට දෙන්නම්කො. හරිද? ඔව් කෝල් එකක් ගන්නවා ඊට පස්සේ කියන්න. සඳුරු තව ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේ ඔයාගේ songs වල ඔයාම තමයි melody එකත් එතකොට mix and mastering මේ හැමදේම ඔයා. වෙන කෙනෙක් එක්ක සම්බන්ධ වෙලා නිර්මාණය කරන්න හිතෙන්නේ නැද්ද? නෑ මට දැනට නම් එහෙම හිතිලා නෑ. මේ කියන්නේ මට හිතන දේම මම හිත වෙලාවම රෙකෝඩ් කරනවා. ඒ කියන්නේ මගේ එදරමනේ මම වැඩ කරන්නේ. අනික වෙන කෙනෙක්ට දෙන්න තරම් මේක නිකන් වෙන කෙනෙක්ට අහන්න පුළුවන් වේද කියලා මට හිතනවා නිකන් මගේ තියෙන අදහසුත් එක්ක. ඒ නිසා ඉතින් මම තමයි කරගන්නේ. වැලි පරි ගිනිය ඔය මහදවල් වැලි නානගේ කුරුල්ලෝ වගේ නේ චුතාම් බටිච්ච. ඊට වඩා පොඩ පොඩි ගොමකොල පටයි උදයට සුතු පඩයි පොඩි චුතාම් බටිච්ච. Talk of the town. දිනපතා ලිත් වීඩියෝ නරඹන්න ඉහත බටන් එක ක්ලික් කර සියුත් FM subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.